ආලවක දවසක් තමන්ගේ විමානේ නැතිකොට ලෞතුරා බුදුරජාණන් වහන්සේ ආලවක යක්ෂයාගේ විමානයට වඩිනවා. මගේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ ආලවකගේ විමානයට වඩිනවා. විමානයට වැඩලා ආලවක නැති වෙලාවේ ආලවකගේම ආසනේ වාඩි වෙලා ආලවක යක්ෂයගේ බිසෝවරුන්ට බණ කියනවා. ආලවකට දැනගන්න ලැබෙනවා ලෞතුරා බුදුරජාණන් වහන්සේ ආලවකගේ විමානයට වැඩලා ආලවකගේ බිසෝවරුන්ට බණ කියනවා කියලා. ආලවකට හොඳටම කේන්ති යනවා. කේන්ති ගිහිපු ආලවක ලහි ලහියේ පැමිණෙනවා තමන්ගේ විමානයට. නිකන් නෙවි එන්නේ. අද මම ශ්‍රමණ බවත් ගෞතමයෝ පරසක්වල ගහනවා කියලා. හොඳටම කේන්ති ගිහිල්ලා එන්නේ, දත් කූරු කාගෙන එන්නේ. ඒ ආපු ආලවක දකිනවා මම නැති වෙලාවේ මගේ ගෘහයට බුදුහාමුදුරුවෝ වැඩලා මගේම බිසෝවරුන්ට මගේම පුටුවේ වාඩි වෙලා බණ කියනවා. හොඳටම කේන්ති ගියා. විමානයට ගොඩ වුණු ගමන් ආලවක කියනවා, ශ්‍රමණ බවත් ගෞතම වහාම නික්ම යනු. මගේ ලෞතුරා බුදුහාමුදුරුවෝ ආලවකගේ වචනයට කන් දීලා ආසනයෙන් නැගිටලා උන්වහන්සේ වැඩම කරනවා. ආලවකට සතුටුයි. මොකද්ද සතුට? ආලවක ලෞතුරා බුදුහාමුදුරුවෝ ගැන අහලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ කියන්නේ පුරිස ධම්ම සාරථි බුදු ගුණයෙන් යුක්තයි. නොදැමුණු පුරුෂයන් දමනය කරන කෙනෙක්. උන්වහන්සේ ඕනෑම කෙනෙකු දමනය කරලා ඕනම දාමරික සැඩපරුෂ කෙනෙක් දමනය කරන කෙනෙක් තමයි ලෞතුරා බුදුහාමුදුරුවෝ. හැබැයි එවැනි කෙනෙක් මගේ වචනයට බයේ නැගිටලා ගියා. සතුටු නැද්ද? ආලවක කල්පනා කරනවා ඇත්තටම බුදුහාමුදුරුවෝ නැගිටලා ගියේ මට බයේද? මට බයේ නම් ගියේ අඬ ගැහුවම ආයිත් ඇවිල්ලා වාඩි වෙන්නත්. නැවත ආලවක කියනවා මගේ බුදුහාමුදුරුවන්ට පවිස සමනාති බෝ ගෝතම. ශ්‍රමණ බවත් ගෞතමය නැවත පිවිසිලා අසුන් ගන්න. මගේ බුදුහාමුදුරුවෝ ආලවකගේ වචනට නැවත කන් දීලා ආලවකගේ ආලවක මන්දිරයට ඇවිල්ලා නැවත අසුන් ගත්තා. ආලවකට තව සතුටුයි. ආලවක නැවත මගේ බුදුහාමුදුරන්ට කියනවා නිකම සමනාති බෝ ගෝතම. ශ්‍රමණ බවත් ගෞතමය නැගිටලා යන්න කියලා ආයිත් කිව්වා. මේ දෙවෙනි පාර කියන්නේ. බුදුහාමුදුරුවෝ නැවත නැගිටලා එළියට ගියා. නැවත ආලවක කියනවා පවිස සමනාති බෝ ගෝතම. ශ්‍රමණ බවත් ගෞතමය එන්න ඇතුළට. දෙවෙනි පාරත් ඇවිල්ලා වාඩි වුණා. තුන්වෙනි පාර කියනවා නික්කම සමනාති බෝ ගෝතම. ශ්‍රමණ බවත් ගෞතමය නැගිටලා යන්න. මේ කීවෙනි පාරද කියන්නේ? තුන්වෙනි පාර. නැවත කියනවා තුන්වෙනි පාර පවිස සමනාති බොහෝ ගෝතම. ශ්‍රමණ බවත් ගෞතමය ඇවිල්ලා වාඩි වෙන්න කිව්වා. බුදුහාමුදුරුවෝ තුන්වෙනි පාරත් ඇවිල්ලා අසුන් ගත්තා. හතරවෙනි පාරත් කියනවා ආලවක නික්කම සමනාති බෝ ගෝතම. බුදුහාමුදුරුවෝ වැඩියද? හතරවෙනි පාර එළියට වැඩියේ නෑ. හතරවෙනි පාර තථාගතයන් වහන්සේ කියනවා, දේශනා කරනවා ආලවකට, ආලවක ඔබේ වචනයට මං තුන් පාරක් අවනත වුණා. ඔබ කියන දේ මං තුන් පාරක් කළා. දැන් ඔබ මම කියන දේ එක පාරක් අහගන්න. එහෙම දේශනා කරපු බුදුහාමුදුරුවෝ ආලවකට ආලවක සූත්‍රය දේශනා කළා. ආලවක සූත්‍රය දේශනා කරලා ඉවර වුණාම ආලවකට හරි සතුටුයි.